වෙනස් වන උද්වේගකාරී තර්කකාරී වාණිජ ලෝකයේ නවතම තොරතුරු රැගෙන අදත් බිස් ජනතා. ශ්‍රී ලංකාවේ ශ්‍රම බලකාය වෙනුවෙන් අලුත් වෙළඳපළ ගණනාවක් විවෘත වෙමින් පවතින බව මුදල් අමාත්‍ය මංගල සමරවීර මහතා පවසනවා. විදේශගත ශ්‍රමිකයින් වෙනුවෙන් සැකසුණු රන් පියාපත් වැඩසටහනේ සමාරම්භක උළෙලට එක්වමින් අමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළා. විශේෂයෙන්ම මේ වැඩසටහන තුළින් අපේ රටට විදේශ විනිමය ලබා දෙන ප්‍රධානතම ආදායම් මාර්ගය වන විදේශ සේවා නියුක්තියේ යෙදී සිටින ශ්‍රමිකයන් සඳහා ඉතාමත්ම කාලෝචිත අනාගත දැක්මක් ඉදිරිපත් කරලා තියෙනවා. ඇත්තෙන්ම 1977 එක්සත් ජාතික පක්ෂ රජයක් යටතේ එදා ආසියාවේ විවෘත ආර්ථිකයක් හඳුන්වා දීපු පළමුවෙනි රට හැටියට මේ අපේ රටේ ශ්‍රම බලකායට එදා පළමු වරට විදේශ වෙළඳපොළ සඳහා අවස්ථාවන් උදා වුණා. එදා මෙදා තුර ලක්ෂ ගණනාවක ජනතාව තම හැකියාවන් තුළින් අතිවිශේෂ විදේශ විනිමයක් රටේ ආර්ථිකයට උපයා දීලා තියෙනවා. මීට පෙර කියවුණා වගේ ඇත්ත වශයෙන්ම අදත් මේ අපේ රටට වැඩියෙන්ම විදේශ විනිමය ලබා දෙන මාර්ගය තමුන්නාස්ලා හරහා විවෘත වී තියෙන බවත් අපි කියන්න ඕනේ. ඒ වගේම පවුල් දස ගණනාවක් දසදහස් ගණනාවක් දාරිද්‍රත්වයෙන් ගොඩ ඇවිත් ආර්ථික වශයෙන් සාර්ථක තත්ත්වයක් මේ නිසාම ඇති කරගන්නට පුළුවන් වෙලා තියෙනවා. අපි රජයක් විදිහට මිත්‍රවරුනි, දිගින් දිගටම හැකිතාක් පුහුණු ශ්‍රමිකයන් පමණක් රට යැවීමත් කුමන තරාතීරමක සේවයට ගියත් ඒ අයට උසස් වෘත්තීය පුහුණුවක් ලබා දීමත් අත්‍යවශ්‍ය ප්‍රතිපත්ති විදිහට හඳුනාගෙන ඇත්ත වශයෙන්ම මේ රන් පියාපත් වැඩසටහන යටතේත් විදේශ ශ්‍රමිකයන්ට විදේශ සේවා කාර්යාංශය යටතේ ලියාපදිංචි වෙලා යන එකේ වටිනාකම මම හිතන්නේ තව දුරටත් පැහැදිලි කරන්නටයි ආරම්භ කරලා තියෙන්නේ. මේ වෙන විට විදේශගත පුහුණු ශ්‍රමික ප්‍රතිශතය 32%ක් පමණ වෙනවා. මේක ඉතාමත්ම යහපත් වර්ධනයක් හැටියටයි අපි දකින්නේ. නුපුහුණු ශ්‍රමිකයන් විදේශගත වීම මේ වන විට සීග්‍රයෙන් අඩුවමින් පවතිනවා. එවගේම පුහුණු ශ්‍රමිකයන්ගේ ආදායම ක්‍රමක්‍රමයෙන් ඉහළ යමින් පවතිනවා. මොකද ඔවුන්ට වැඩි ගෙවීමක් කරන නිසා තවමත් මේ රටට වැඩිම විදේශ උපයන ආදායම් මාර්ගය විදිහට විදේශ සේවා නියුක්ති අංශය හඳුන්වන්නට පුළුවන්. 2018 වර්ෂයේදී අපේ ආර්ථිකයට ඩොලර් මිලියන බිලියන 7ක් වැඩි ආදායමක් ලැබිලා තියෙනවා. ඇත්ත වශයෙන්ම මෙම ආදායම තවත් වර්ධනය කර ගැනීම රටක් හැටියට අපගේ යුතුකමයි. මිත්‍රවරුනි, අපේ රටේ ශ්‍රම බලකාය වෙනුවෙන් අලුත් වෙළඳපොළ රාශියක් විවෘත වෙමින් තියෙනවා. කොරියාව, ජපානය අද අපගේ ඒ ශ්‍රමිකයන්ට විවෘත වෙලා තියෙනවා. අපේ හරින් ප්‍රනාන්දු ඇමැත්තුමා මෑතකදී ජපානයේදී අලුත් ගිවිසුමක් ඒ රටට අපේ තරුණයන් යැවීම සඳහා අස්සම් කරා. ඒ පමණක් නෙමෙයි, ඇමරිකාවේ ජර්මනියේ පවා කාර්මිකයන්, හෙදහෙදියන්, සාත්තු සේවක සේවිකාවන් වගේ විශේෂ සේවාවන් සඳහා ශ්‍රී ලාංකික ශ්‍රමිකයන් සඳහා දැඩි ඉල්ලුමක් පවතිනවා. අනේ නිසා තමයි මේ වසරේ අයවැයනුත් විශේෂයෙන්ම හෙදියන් නර්ස්ලා ට්‍රේන් කරන්න, ඒ වගේම වැඩිහිටිය අය සාත්තු කරන අය ට්‍රේන් කරන්න අපි අයවැය යෝජනාවක් හැටියට මධ්‍යස්ථාන කීපයක් ඉදිරියේදී ආරම්භ කරන්නට බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන් මේ ලාංකික හෙදියන් සඳහා ඇමරිකා එක්සත් ජනපදයේ වගේ රටවල් වලට යනවා නම්, පුහුණුව තියනවා නම් ඇත්ත වශයෙන්ම වීසා ලබා ගැනීම පවා
එයයිට වඩාත් පහසුකම් පහසු වෙලා තියෙනවා. ජපානයේ රැකියා සඳහා විදේශගත වන ශ්‍රමිකයින්ට වසර 10ක් දක්වා වීසා පහසුකම් ලබා දෙන බව මෙම වැඩසටහනේදී අදහස් දක්වමින් අමාත්‍ය හරින් ප්‍රනාන්තු මහතා පැවසුවා. විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ ඔබතුමාලා ඉන්නකොට වැඩි හැරියක්ම චෝදනා එනවා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ වැඩක් නැහැ. මේකේ ඉන්න හොර ගුලක් මේ වගේ කතන්දර ගොඩක් එනවා. හැබැයි ගොඩක් වෙලාවට රට යන කෙනා දන්නේ නැහැ තමන්ට තියෙන අයිතිය මොකද්ද? හරි රට මොකද්ද? බුදුමාලා දන්නවා රිසානාගේ සිදුවීමේ ඉඳලා ගත්තොත් හැම තැනකම ප්‍රශ්නයක් වුණත් අන්තිමට මරණයත් වුණාමත් ඒ අපේ අවාසනාවේ මරණයවත් ලංකාවට ගෙන්න ගන්න බෑ හරි පාරෙන් රට ගිහිල්ලා නැත්තම්. ඉතින් මම විශ්වාස කරේ බියුරෝ එකේ ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ මුදල් අනවශ්‍ය තැන්වලට වියදම් වෙන තැන් මම දැකලා තියෙනවා. මම ඒ නිසා හිතුවා අලුත් වැඩපිළිවෙලින් මීට වඩා ඉස්සර ලොකු මුදල් ගණන් වෙන් කළ දෙන නිසා මට නම් කිසි දෙයක් පස්සෙන් නැහැ. මේක බොහොම පොඩි විදියකින් අපි මුදලක් වෙන් කරේ ඉස්සර මේවට මුදල් වෙන් කරපු ක්‍රමයක් එක බලද්දි. හැබැයි හිතට වදින මිනිසුන්ගේ ඇඟට දැනෙන තේරෙන දෙයක් කරන්නට උමනාවක් තිබුණා. ඒ නිසා තමයි අපි ටීසර් එකක් කරේට අපිට රටක් වටිනවා කියන එක හදලා අපි ඉස්සරහට ගෙනල්ලා හරි පාරෙන් රට යන්න කියලා කිව්වේ මේ ජනතාවට ලැබෙන විශාල දේවල් පිළිබඳව ජනතාවට තේරුම් කරගන්න. මම ඒ නිසා මගේ ආදරණීය ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ කාර්ය මණ්ඩලයෙන් ඉල්ලා සිටිනවා කාටත් ඉස්සෙල්ලා ඔබතුමාලා මේක කියවලා බලන්න. මම හිතන්නේ ඔබතුමාලා දන්නේ නැතුව ඉතින් රන් පියාපත් වලින් මොනවද දෙන්නේ කියලා. ඉතින් ඔබතුමාලට ඇවිල්ලා සේවකේ කෑ ගහපුවම එහෙම නැත්නම් රට යන අපේ සහෝදරයෙක් කෑ ගහපුවම ඔබතුමාලත් කෑ ගහ ගන්නවා බයිනෝ ඒක ඔබතුමාලා දන්නේ නැහැ කියනවා. මට හරි කනගාටුයි. ජපානයේ රස්සා ගැන විදේශ සේවා නියුක්ති කාර්යාංශෙම කට්ටිය දන්නේ නැති නිසා ඒක ඒවා කියනවා. මේ පෞගිය දවසකදී විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ කට්ටිය පන්නිපිටි ඔෆිස් එකේ එකක් තව එකක් මගේ බදුල්ලෙම අපේ හාලියල කාර්යාලේ ICO බොරු වැඩෝයි ඔය රට යන්න බෑ ඔය දේශපාලන උප්පරට කියලා දෙනවා. මං කරුණාකරලා හොඳට හොඳයි නරකට අන්තිම නරකයි මේක බොහොම අමාරුවෙන් ගත දෙයක්. මේ ජපානේ කියන්නේ අපේ ලංකාවට තේරවාදී බුද්ධහම තියෙන නිසා ජපානයේ ජනගහනය විශාල ප්‍රමාණයක් අඩු වෙන නිසා ඒගොල්ලන්ගේ ගොඩක් ඒජින් පොපියුලේෂන් එකක් ඉන්න නිසා ලංකාවට ආපු හොඳම හොඳ වරමක්. මේ වරමට මම දේශපාලන මං UNP කාර්යයක් කියලා ගන්න එපා. ඒ නිසා ඔබතුමාලගේ දේශපාලන කාර්යාලයට ගේන්නත් එපා. ඉල්ලීමක් කරනවා කරුණාකරලා අපිට ලංකාව මැද පෙරදිගින් තියෙන මේ කරදර වලින් අයින් කරගෙන ජපානයේ වගේ පුහුණු අර්ධ පුහුණු ශ්‍රමිකයෝ අරින්න පුළුවන් නම් එතනට අපි යොමු වෙමු. එතනට ගන්න එපා. කවුද මේක ගෙනාවේ වෙන්නේ කොහොමද කියන එක අවංකව කියනවා. මේ කටයුත්ත ලංකාව වෙනස් කරවන්න පුළුවන් දිශාන්තය වෙනස් කරන්න පුළුවන් තැනකට ලංකිකයන්ට යන්න හම්බ වෙයි. අවුරුදු 10ක වීසකක් දෙනවා අත්සංකරේ බොරුවක් නෙමෙයි. අත්සංකරේදී ඔබතුමාලගේ කාර්යාංශය කට්ටිය ගියා ඔබතුමාලගේ සභාපතිතුමා ගියා. මට දේශපාලන බොරු කීමට අවශ්‍යතාවයක් නැහැ. ඒ නිසා කරුණාකරලා දන්නේ නැති දෙයක් තියෙනවා නම් ඒකයි ඔබතුමාලගේ ඉදිරියෙම මේ ලෝන්ච් එක රන් පියාපත් කියන්නේ මොනවද? හෙට අනිද්දා අපි තව එකක් කරනවා මොබිටෙල් එකෙන්. ශ්‍රී ලංකා තොරතුරු සහ සංනිවේදන තාක්ෂණ නියෝජිත ආයතනය මගින් 2019 වසරේ ජාතික ITBPM ශ්‍රම බලකා සමීක්ෂණ වාර්තාව පසුගියදා ප්‍රකාශයට පත් කළා. රටට අවශ්‍ය තොරතුරු තාක්ෂණ උපාධිධාරීන්ගෙන් මේ වන විට ලබා දීමට හැකි වී ඇත්තේ 50%කටත් අඩු ප්‍රමාණයක් බව මෙම අවස්ථාව අමතමින් ඩිජිටල් යටිතල පහසුකම් හා තොරතුරු තාක්ෂණ කැබිනට් නොවන අමාත්‍ය අජිත් පී පෙරේරා මහතා කියා සිටියා. මේ වාර්තාවේ පිළිබඳ විස්තර කරද්දී මතුවෙච්ච ඉතාම විශේෂ කාරණා කීපයක් ගැන විතරක් මම කතා කරන්න කැමතියි. ඒ තමයි පළවෙනි මට මගේ මේ බොහෝ දේ අතරින් බොහෝ වැදගත් දේ අතරින් වැදගත්ම දේ 2019 අවුරුද්දේ අපේ රටට අවශ්‍යයි ග්‍රැජුවේට්ස්ලා 21216ක් අපට සප්ලයි කරන්න පුළුවන් 9076යි. හරි, මේක ඉතා වැදගත් කරුණක්. මේකේ තියෙන ගැප් එක එකොළොස් දහක් වෙනවා. කියන්නේ රටට අවශ්‍ය කරන ICT උපාධිධාරීන්ගෙන් අප ලබා දෙන්නේ 50%ටත් පොඩ්ඩක් අඩුවෙන් ප්‍රමාණයක් පමණයි. දැන් මේ ප්‍රශ්නේ අපිට විසඳගන්න තියෙනවා.
මේක අපි දැනන් හිටපු ප්‍රශ්නයක්. ප්‍රශ්නේ ප්‍රමාණය තමයි හරියටම දැනන් හිටියේ නැත්තේ. ඒ නිසා මම හිතනවා මේක ඉතාම වැදගත් වූ කරුණක්. මේ රටේ ICT අධ්‍යාපනය පිළිබඳ උනන්දු වෙන සියලු දෙනාට. ඒ වගේම මම නිරීක්ෂණය කරා මේ වන විට මේ ක්ෂේත්‍රයේ වැඩිපුරම 40%කට වැඩි ප්‍රමාණයක් ඉන්නේ උපාධිධාරීන්. ඒ උපාධිධාරීන්ගෙන් 50%කට වැඩි ප්‍රමාණයක් මේ වන විට අපේ ක්ෂේත්‍රයට එකතු කරන්නේ රජයට අයත් නොවන විශ්වවිද්‍යාලවල. මේවා පෞද්ගලික විශ්වවිද්‍යාල කියන එක වැරදි කාරණා කීපයක් හින්දා. අපේ රටේ බොහොමයක් ආයතන මේ උපාධි ලබා දෙන්නේ ජාත්‍යන්තර විශ්වවිද්‍යාලත් එක්ක එකතු වෙලා. මම හිතනවා ඒක මේ ඒ උපාධිධාරීන්ගේ ගුණාත්මක භාවයට කරන අගෞරවයක් කියලා. ඒවා පෞද්ගලික විශ්වවිද්‍යාල කියලා හඳුන්වන එක මේ විශ්වවිද්‍යාල වල අයිති හරහා නෙමෙයි බලන්න ඕනේ. මේ විශ්වවිද්‍යාල වල තියෙන ගුණාත්මක භාවය මේවා බොහොමයක් ට්‍රස්ට් හරහා පාලනය වෙන විදේශීය විශ්වවිද්‍යාල මේවා මේ ප්‍රයිවට් සමහර ඒ අදාළ රටවල වල තියෙන රාජ්‍ය විශ්වවිද්‍යාල. ඒ නිසා මේ විශ්ලේෂණය තුළ අපි එක දකින්න ඕනේ ශ්‍රී ලංකාවේ ආණ්ඩුවට අයිති විශ්වවිද්‍යාල සහ එසේ නොවන විශ්වවිද්‍යාල. ඒ නිසා මම හිතනවා අද වෙනකොට මේ ICT ක්ෂේත්‍රයේ රජයට අයිති විශ්වවිද්‍යාල සහ රජයට අයිති නොවන දේශීය සහ විදේශීය රටවල් වල විශ්වවිද්‍යාල වලින් උපාධි ලබා ගන්නා ඒ දරුවන්ගේ ඒ උපාධිධාරීන්ගේ ප්‍රමාණය අද අපි එක විශ්ලේෂණය කළ බැලුවොත් මම හිතනවා මේ රාජ්‍ය නොවන දේශීය සහ විදේශීය විශ්වවිද්‍යාලවල ප්‍රමාණය වැඩි වෙලා තිබෙනවා. ඒක විශේෂ ලක්ෂණයක්. මම හිතනවා මේ ක්ෂේත්‍රයේ පමණයි මේ ලක්ෂණය තිබෙන්නේ. මේක ඉතාමත්ම විශේෂ කරුණක්. මේකෙන් අපිට පේනවා අපේ රටේ උසස් අධ්‍යාපනය තුළ රාජ්‍ය නොවන විශ්වවිද්‍යාලවලට කොපමණ බරක් තිබෙනවද කියලා. මෙතර ශ්‍රී ලංකා තොරතුරු තාක්ෂණ නියෝජිත ආයතනයේ සභාපති මහාචාර්ය රොහන් සමරචිව මහතාද මෙහිදී අදහස් දක්වා සිටියා. ඒ අපි ඇයි මෙවැනි සමීක්ෂණ කරන්නේ කියන ප්‍රශ්නේ. ඒ සමීක්ෂණ කරන එකේ අපි හුඟක් වෙලාට හිතන්නේ මේ ආණ්ඩුවේ වැඩවලට, ආණ්ඩුවේ සැලසුම් ක්‍රියාවලට ප්‍රයෝජනවත් නිසා අපි මේවා කරනවා කියලා. ඒක ඇත්ත. අපි ආණ්ඩුවේ සැලසුම් මේ දත්ත සාක්ෂි මත වැඩ කරනවා නම් ඉතාමත්ම හොඳ දෙයක්. නමුත් අපි මතක තියාගන්න ඕනේ වෙළඳපොළේ යාන්ත්‍රණය ක්‍රියාත්මක වෙනකොටත් මේ සමීක්ෂණ වල දත්ත ඉතාමත් වැදගත්. මොකද වෙළඳපොළ ඉතාම අවධානම් සහගත තැනක්. විශේෂයෙන් ඉල්ලුම කොච්චරද කියලා තක්සේරු කරගන්න බෑ සැපයුම් කරුවෙක්ට. ළමෙක් තමන්ගේ ජීවිත කාලය මෙවැනි කටයුත්තකට, දැන් මේක විශේෂයෙන් මානව සම්පත් පිළිබඳ ක්ෂේත්‍රයක්, තමන් මේ ක්ෂේත්‍රයට යනවද නැද්ද කියලා තීරණය කරනකොට එයා යම්කිසි අවධානම් සහගත පාරක යන්නේ. මම මේක ගිහිල්ලා මට රස්සාවක් ලැබෙයිද, මේකේ අනාගතයක් තියෙද, මේක අලුත් કૃතිම බුද්ධිය කියන තාක්ෂණය යටතේ ඇවිල්ලා මම රැකියාව විරහිත අසරණෙක් වෙයිද කියන ප්‍රශ්න එයාගේ හිතේ තියෙනවා. ඒතර අපිට මෙවැනි සමීක්ෂණ වලින් එයාට දත්ත දෙන්න පුළුවන් නම් ඒගොල්ලන්ගේ ඒ වෙළඳපොළේ තියෙන අවධානම අඩු කරගෙන හොඳ තීරණ ගන්නට එයාට හැකියාවක් ලැබෙනවා. ඒක ඉතාමත්ම වැදගත්. ඊළඟට අපි ආණ්ඩුව වැඩ කරනකොට අපි සෑහෙන දුරට සැපයුම් පැත්තෙන් තමයි බලන්නේ. මෙවැනි සමීක්ෂණ කිරීම තුළින් අපිට ආණ්ඩුවේ නිලධාරීන්ට ඒ තීරණ ගන්න අයට පුළුවන් තරම් අපිට දත්ත දීලා ඉල්ලුම පැත්තෙන් මේකට භාජනය වෙන මහජනතාවගේ පැත්තෙන් අපිට විද්‍යාත්මක දත්ත ලබා ගන්න පුළුවන්. නමුත් විද්‍යාත්මක දත්ත කියලා ගුවාම සමීක්ෂණ සහ සමීක්ෂණ තියෙනවා. හොඳ සමීක්ෂණ තියෙනවා, දුර්වල සමීක්ෂණ තියෙනවා, විද්‍යාත්මක නොහොන දේවල් තියෙනවා. ඒකේ මූලිකම දේ තමයි අර නියදිය හදාගන්නේ කොහොමද කියලා. අහඹු නියදියකින් හදාගත්තොත් අපිට සෑහෙන හොඳ විශ්වාසයක් කරගන්න පුළුවන්. එතනදී අපිට තියෙනවා යම්කිසි අභියෝගයක්. එකක් තමයි අපි මේ සමීක්ෂණ කරනකොට
අලුත් දේවල් ගැන සමාජයේ ඉදිරියෙන් එන මේක විශාල වශයෙන් ශීඝ්‍රයෙන් වෙනස් වෙන ක්ෂේත්‍රයක්. අලුත් දේවල් එළියට එනකොට සමහරවිට මේ ප්‍රශ්න අහන අයට උත්තර දෙන්න විදිහක් නැහැ. මොකද එයාට ඒ අවශ්‍ය දැනුම නැහැ. අපි අර මම ඉංග්‍රීසියෙන් සඳහන් කරා වගේ 98 අපි අන්තර්ජාලය ගැන මහ ජනතාවගෙන් ප්‍රශ්න අහනකොට ඒක මහා අභියෝගාත්මක කටයුත්තක් වුණා. මේ මොකද මහ ජනතාව අන්තර්ජාලය ගැන දන්නේ නැහැ ඒ දවස. ඉතින් ඒක ගැන කොහොමද ප්‍රශ්න අහන්නේ? ඒ ගැන දෙන උත්තර මොනතරම් වටිනාකමක් තියෙනවද? අන්න ඒ වගේ ප්‍රශ්න තියෙනවා. ඊළඟට තියෙනවා සමහරක් වෙලාවට ප්‍රශ්නේට උත්තර දෙනවා අපි ඉංග්‍රීසියෙන් කියනවා රිවීල් ප්‍රෙෆරන්ස් කියන එක ගැන. එහෙම නැත්නම් ස්ටේටර් ප්‍රෙෆරන්ස්. ඔයා කැමතිද දවසට මෙච්චර මේ අපි තුමු 100 Mbps දත්ත සම්බන්ධතාවයක් ලබා ගන්න. ඔව් මං කැමතියි. නමුත් මේක ඇත්තටම 100 Mbps දුන්නාම මෙච්චර මිලකට ඒ මනුස්සයා ගන්නෙ නෑ. ඒක තමයි ස්ටේටර් ප්‍රෙෆරන්ස් එක. අර කටින් කියනකොට නිකන් කියනවා. ඉතින් ඒක චුට්ටක් ඒ ගැනත් කල්පනාව ඉන්ඩෝ නැ මේ සමහරක් දත්ත දිහා බලනකොට. ඒක මේ සමීක්ෂණය වරදක් නෙමෙයි. ඒක පොදුවේ අපිට තියෙන අභියෝගයක්. තුන්වෙනි කරුණ තමයි ඕනෑම දත්ත මාලාවක් සොයාගැනීම දිහා බලනකොට අපි සාපේක්ෂව අනිත් රටවල් එක්ක කොහොමද, අපි පිලිපීනයත් එක්ක කොහොමද, බංගලාදේශයත් එක්ක කොහොමද, ඉන්දියාවත් එක්ක කොහොමද කියලා ටිකක් සංසන්දනය කරගන්න පුළුවන් නම් ඒකත් හොඳයි. විද්‍යුත් ගෙවීම් ක්‍රම මකින් තම ජංගම හා ඉතුරුම් ගිණුම්වල ඇති අරමුදල් හොමාරු කර ගැනීමේදී සැලකිලිමත් වන ලෙස ශ්‍රී ලංකා මහ බැංකුව දෙනුම් දී සිටිනවා. විද්‍යුත් ගෙවීම් ක්‍රම මගින් තම ජංගම හා ඉතුරුම් ගිණුම්වල ඇති අරමුදල් තත්කාලීන ලෙස හෝමාරු කිරීමට හැකිවීම මෙන්ම කාඩ්පත් ගෙවීම් කටයුතු සඳහා භාවිතා කිරීමට හැකිවීම ගනුදෙනුකරුවන්ට පහසුවක් වී තිබෙනවා. මෙම ගෙවීම් කටයුතු සුමටව සිදු කිරීම සඳහා සහ ගනුදෙනුකරුවන්ගේ අරමුදල්වල ආරක්ෂාව සහතික කිරීම සඳහා ශ්‍රී ලංකාවේ ගෙවීම් ක්‍රම සහ ගෙවීම් යටතල පහසුකම් ජාත්‍යන්තර ප්‍රමිතීන්ට අනුකූලව ක්‍රියාත්මක වනවා. මෙම පහසුකම් අඛණ්ඩව භුක්ති විඳීම සඳහා ගනුදෙනුකරුවන් විද්‍යුත් ගෙවීම් සිදු කිරීමේ සුදුසු ආරක්ෂක පිළිවෙත් අනුගමනය කළ යුතු වනවා. ඒ අනුව ගනුදෙනුකරුවන් තම ජංගම හෝ ඉතිරි කිරීමේ ගිණුම් ගෙවීම් කාඩ්පත් හෝ විද්‍යුත් පසුබිම් වලට ප්‍රවේශ වීමට සහ භාවිතා කිරීමට යොදාගනු ලබන රහස්‍ය තොරතුරු අන් අයට ලබා දීමේදී ප්‍රවේශම් විය යුතු වනවා. වංචනික ලෙස සිදුවන විද්‍යුත් ගනුදෙනු වැළක්වීමට උපකාර වීම සඳහා ශ්‍රී ලංකා මහ බැංකුව, බලපත්‍රලාභී බැංකු සහ බැංකු නොවන මූල්‍ය ආයතන සහ අනිකුත් පාර්ශ්වකරුවන් සමග එක්ව දැනටමත් නියාමනයන් නිර්දේශ කර තිබෙනවා. ඒ අනුව බලපත්‍රලාභී මූල්‍ය ආයතන සියලු විද්‍යුත් ගෙවීම් සඳහා SMS පණිවිඩ සේවා මගින් දෙනුම් දීමේ හෝ වෙනත් තත්කාලීන දෙනුම් දීමේ පහසුකමක් ලබා දිය යුතු අතර EMV චිප් පදනම් කරගත් ගෙවීම් කාඩ්පත්ද නිකුත් කළ යුතු වනවා. අනවසර ලෙස සිදුවන විද්‍යුත් ගනුදෙනු වළක්වා ගැනීම සඳහා විද්‍යුත් ගෙවීම් පිළිබඳ තත්කාලීන දැනුම් දීමේ පහසුකම් සඳහා ලියාපදිංචි වන ලෙසත් EMV චිප් පදනම් කරගත් ගෙවීම් කාඩ්පත් අදාළ බලපත්‍රලාභී බැංකු සහ බැංකු නොවන මූල්‍ය ආයතන වලින් නොපමාව ලබා ගන්නා ලෙසත් විද්‍යුත් ගෙවීම් සිදු කිරීමේදී භාවිතා කරනු ලබන රහස්‍ය තොරතුරු අන් අය වෙත ලබා දීමේදී ප්‍රවේශම් වන ලෙසත් ශ්‍රී ලංකා මහ බැංකුව ගනුදෙනුකරුවන්ට දැනුම් දී සිටිනවා. ශ්‍රී ලංකා ෆෝරම් ඔෆ් ජූනියර් බිස්නස් ඉකොනොමිස්ට් විසින් එළබෙන අගෝස්තු 15 වනදා ආර්ථික විද්‍යා සමුළුවක් පැවැත්වීමට කටයුතු යොදා තිබෙනවා. මේ සමුළුවට එන විශ්වවිද්‍යාල ශිෂ්‍යයන් විවිධ තරග ඉසව් ඔස්සේ තරග වදිනට සූදානම්. ඒ තරග ඉසව් හරහා ඔවුන් කතා කරන්න සූදානම් වෙන්නේ ලංකාවේ විදේශ අංශය පිළිබඳව. විදේශ අංශය සවිමත් කිරීමෙන් ලංකාවට 7%ක පමණ ආර්ථික වර්ධනයක් අත්කරගන්න පුළුවන් කියලා තේමා කරගෙන මේ සමුළුව ක්‍රියාත්මක කරන්න ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ව්‍යාපාර ආර්ථික විද්‍යා අධ්‍යනංශය මෙවර සූදානමින් ඉන්නවා. ඉතින් මේ සඳහා ප්‍රධාන ආරාධමුත්ත විදියට සහභාගි වෙන්නේ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ උපකුලපතිතුමන් ජ්‍යෙෂ්ඨ මහාචාර්ය සම්පත් අමරතුංග මැතිතුමන්. ඒ වගේම තමයි අපි මේ වැඩේ කරන්නේ සම්භාවනීය අමුත්තන් ගණනාවකගේ සහභාගීත්වයෙන්. ශ්‍රී ලංකා මහ බැංකුවේ අධිපතිතුමන් අපි දන්නවා ආචාර්ය ඉන්ද්‍රජිත් කුමාරස්වාමි මැතිතුමන් මෙහි ප්‍රධාන කතිකයා බවට පත්වෙනවා. ඒ වගේම ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ කළමනාකරණ අධ්‍යන හා වාණිජ්‍ය විද්‍යා පීඨයේ අධිපතිතුමන් ආචාර්ය අනුර කුමාර මැතිතුමන් ඇතුළු සම්භාවනීය අමුත්තන් ගණනාවකගෙන් ආරම්භ වෙන මේ සමුළුව හවස් භාගයේදී දිව යන්නේ දැවැන්තම කර්තව්‍යයකට. ඒක ඉන්ඩස්ට්‍රි ෆෝරම් එකක් නමින් අපි නම් කරලා තියෙනවා. ලංකාව පුරා විහිදිච්ච දැවැන්තම ව්‍යාපාර නායකයන් මෙහි කතා කරන්න සූදානමින් සිටිනවා.
මෙරට ප්‍රමුඛ පෙළේ සමාගමක් වන ඩීමෝ සිය ව්‍යාපාර ඉතිහාසයේ වසර 80ක කඩයිම පසුගියදා පසු කළා. Has been going on and I would like to emphasize that we are a very very ethical company and perhaps this must be one of the reasons we don't win big government tenders we're not compliance and sustainability we are champions you know of our integrated our annual report has been not only winning the integrated reporting and sustainability and governance is one of the themes that we follow and this has given us a good appearance in the international community whenever somebody from Germany comes to Sri Lanka and goes to the embassy and asks give us a good address to do business almost 100% first word will be demo same with Japan or Koreans or anywhere because I'm so glad I'm so proud that we have established that name adding value ethically and doing things right close to 110 business units but these all these things are put on to 7 main clusters that's how we manage the whole company one first cluster is being the Mercedes Benz and Jeep sales service and also the new Mercedes Benz part is the mobility we do like a bit of consulting and things like that the second cluster what we have is the Tata commercial vehicles and passenger the third cluster is the where we do business and projects is a fully owned subsidiary called Demo Limited where we are the distributor for Siemens we do medical power on Siemens and most of the other Siemens portfolios and the fourth cluster is the construction and fluid management there we are the distributor for Komatsu forklift trucks Komatsu bulldozers excavators all that then there we are distributor for a company called Bomag where we do all road construction equipment the other cluster is retail a distributor for Michelin MRF tires and also for various Indian OE suppliers like famous Rani brake liners and things like that then the last cluster is the marine cluster which we do we are the distributor for MTU engines දිනෙන් දින වෙනස් වන උද්වේගකාරී තරගකාරී වාණිජ ලෝකයේ තොරතුරු රැගෙන දිස් චැනල් තුලින් අප නැවතත් හමුවෙමු.